ප්‍රසම්පාදන එහෙමත් නැත්නම් ප්‍රොකියුමන්ට් අංශයෙන් රැකියාවක් හොයනවා නම් මේ වීඩියෝ එක ඔයාට වැදගත් වෙයි. ලේක් හවුස් එයාලගේ මේ දවස්වල ප්‍රසම්පාදන සහකාර කළමනාකරු තනතුර සඳහා රැකියා බඳවා ගැනීම විවෘත කරලා තියෙනවා. බඳවා ගැනීමේදී අවශ්‍ය සුදුසුකම් විදිහට පිළිගත් විශ්වවිද්‍යාලයකින් සැපයුම් දාම කළමනාකරණය, ගිණුම්කරණය, ව්‍යාපාර පරිපාලනය හෝ වාණිජ්‍ය පිළිබඳ උපාධියක් හෝ අදාළ ක්ෂේත්‍රයක කීර්තිමත් ආයතනයක් තුළ මූලාශ්‍ර මිලදී ගැනීම හෝ ප්‍රසම්පාදන කාර්යයේ විධායක මට්ටමින් අවම වශයෙන් අවුරුදු 3ක පළපුරුද්දක් තියෙන්න ඕනේ. එහෙමත් නැත්නම් සැපයුම් හා ද්‍රව්‍ය කළමනාකරණ ආයතනය විසින් පවත්වනු ලබන සැපයුම් දාම කළමනාකරණය පිළිබඳ ඩිප්ලෝමාව හෝ CA, CIMA හෝ ඇකා වෙතින් සමාන හෝ අතරමැදි ඩිප්ලෝමාවක් සහිත වීම සහ කීර්තිමත් සංවිධානයක් තුළ මූලාශ්‍ර මිලදී ගැනීම සහ ප්‍රසම්පාදන කාර්යයේ විධායක මට්ටමින් අවම වශයෙන් අවුරුදු 5ක පළපුරුද්දක් තියෙන්න ඕන. වෙනත් අවශ්‍යතාවන් විදිහට ප්‍රසම්පාදන ක්‍රියාපටිපාටි, ටෙන්ඩර් ක්‍රියාවලි සහ කොන්ත්‍රාත් කළමනාකරණ පිළිබඳ දැඩි දැනුමක් තියෙන්න ඕනේ. විශිෂ්ට සාකච්ඡා, සන්නිවේදන සහ විශ්ලේෂණ කුසලතා තියෙන්න ඕනේ. MS Office සහ ERP මත පදනම් වූ ප්‍රසම්පාදන පද්ධති පිළිබඳ දැඩි දැනුමක් සහිත පරිගණක යෙදුම් වල ප්‍රවීණතාවයක් තියෙන්න ඕනේ. මේ රැකියා තනතුර සඳහා අයදුම් කිරීමට උනන්දුවක් දක්වන්නේ නම් දැන්ම findit.lk website එකේ ජොබ්ස් කැටගරි එකට විසිට් කරන්න. ඉතින් මේ වගේ ජොබ් වේකන්සිස් ගැන තව දැනගන්න දැන්ම අපිත් එක්ක එකතු වෙන්න.